අයිබෝන් ආමක තුළ ඉන්න Geek YouTube channel එකෙන් ගෙන තවත් වීඩියක් එක. ඉතින් ඔයාලට පේන විදිහට Celebrat කියන බ්‍රෑන්ඩ් එකෙන් ඒගොල්ලන්ගේ headphones වගේම neckband එකක් තමයි අද review කරන්න අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් Celebrat කියන බ්‍රෑන්ඩ් එක ගැන කතා කරොත් මම මේකට අවුරුදු කිහිපයක් කලින් ඉඳන් මේක use කරන බ්‍රෑන්ඩ් එකක්. ඔයගොල්ලෝ බලන්න පුළුවන් විශේෂයෙන්ම Celebrat එකට ගිහිල්ලා ගොඩක් කාලෙක ඉඳන් තියෙන බ්‍රෑන්ඩ් එකක් තමයි Celebrat කියන්නේ. ඉතින් මම මේක මිලදී ගන්නේ Celebrat එකෙන් එහෙම නැත්නම් SLG කරාම ක්‍රියාත්මක කරන online store එකක් තමයි Celebrat එකේ. ඉතින් ඔයගොල්ලෝ මේ විදිහට ගියොත් මේ products වලට අමතරව තවත් products බලා ගන්න පුළුවන්. මම පළල description එකේ link එක දාලා තියෙනවා. ඉතින් Celebrat කියන බ්‍රෑන්ඩ් එකේ විශේෂත්වය ගොඩක් affordable. එහෙම නැත්නම් දරා ගන්න පුළුවන් මිලකට. ඒ කියන්නේ ලොකු ගොඩක් ගණන් නැහැ. හැබැයි ගොඩක් අඩු මිලකට ගොඩක්ම හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් එක්ක එන හෙඩ්ෆෝන්ස් neckbands ඒගොල්ලෝ නිෂ්පාදනය කරන ආයතනයක්. ඉතින් මේකේ නම කියවෙන්නේ Celebrat වගේ. නමුත් මේක ස්පෙල් වෙන විදිහ වෙනස්. ඉතින් කොහොම හරි ඒක වඩන්න අපිට ප්‍රධාන විදිහටම හෙඩ්ෆෝන්ස් දෙකක් වගේම neckband එකක් මේ විදිහට ගෙනලා තියෙනවා. ඉතින් පටන් ගමු ගණන් අඩු හෙඩ්ෆෝන් එකකින්. ඉතින් මම මේ දෙක සයිඩ් එකේ තියන්න. මේ හෙඩ්ෆෝන් එක මේ මම මෙතන පෙන්නන ප්‍රධාන හෙඩ්ෆෝන්ස් වර්ග දෙකක් තියෙනවා. මේ දෙක අතර පොඩි වෙනසක් විතරයි තියෙන්නේ. ඉතින් ප්‍රයිසස් වගේම ලින්ක්ස් පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තිනවා. ඒත් එක තවත් ප්‍රොමෝ කෝඩ් එකක් දාලා තිනවා. ඔයාලට තවත් මුදලක් ඉතුරු කරගන්න පුළුවන්. ඉතින් මම කලින් වීඩියෝ එකේ HW56 watch එක ගැන වීඩියෝ එකක් කරා. ඉතින් මෙතනදී ගොඩ දෙනෙක් අහලා තිබුණා මේ ප්‍රොමෝ කෝඩ් එක කොහොමද දාන්නේ කියලා. ඔයගොල්ලෝ අපේ වෙබ්සයිට් එකේ ඔයාලට ප්‍රොඩක්ට්ස් ඇඩ් කරගන්න පුළුවන් කාර්ට් එකට. ප්‍රොඩක්ට්ස් ඇඩ් කරගන්නදී කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලට ඕන තරමක් ඇඩ් කරගන්න පුළුවන්. එක shipping ගාස්තුවක් විතරයි ඔයාලට යන්නේ. ඉතින් ඒක නිසා ඔයාලට අවශ්‍ය කරන ප්‍රොඩක්ට්ස් ඔයා කාර්ට් එකට ඇඩ් කරගෙන කාඩ් පේජ් එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් එතන ප්‍රොමෝ කෝඩ් එක ඇතුල් කරන්න තරක් තියෙනවා. මේක ඇතුල් කරන්න. එතකොට ඔයාලට වෙන මිලක් අඩු කරගන්න හැකියාව තියෙනවා. කියන්න මතක නැහැ Geek YouTube channel අලුත් කෙනෙක් නම් මතකද පල්ලා දෙන්න තරතුමාට subscribe button එක press කරන්න. ඉතින් බලන්න ඇත්තට මේ headphones හොඳයිද? මොකද ගොඩ දෙනෙක් මම ඊළඟ තිබු headphone review කරන්න කියලා use කරන්න පුළුවන්. මොකද ලංකාවේ එක price range වලට එක හොඳ original කියලා එනවා, replica කියලා එනවා. එක qualities වලින් එනවා. නමුත් හරියට හොඳ branded හොඳ වගේම ගණන් අඩුවට ගන්න පුළුවන් headphone එකක් ගැන තමයි අද මේ වීඩියෝ කතා කරන්න කියලා ගොඩ දෙනෙක් ඉල්ලලා තිබුණා. හරි. මුලින් පටන් ගන්න Celebrat ලගේ A23 කියන headphone එකකින්. ඉතින් අපිට box එකේ බලා ගන්න හම්බෙනවා version එක 5.0 කියලා සඳහන් වෙනවා. ඒ වගේ AUX playback memory card weight එක gram 148. ඒ කියන්නේ ගොඩක් light weight. අතන package එක ගොඩක් light weight. ඉතින් ඒ වගේම මේක wireless වගේම wired විදිහට use කරන්න පුළුවන් කියලා clearly සඳහන් කරලා තියෙනවා. ඒ වගේම අපිට සයිඩ්ස් වල තවත් මේ ගැන විස්තර බලා ගන්න හම්බෙනවා. ඉතින් තවත් කීප දෙනෙක් අහ ප්‍රශ්නයක් තමයි අනිවාර්යයෙන් තියෙන්න ඕන ප්‍රශ්නයක්. ඇයි Celebrat එකේ ස්ටිකර් එකක් එන්නේ ගන්න ප්‍රොඩක්ට්ස් වල කියලා. මේකට හේතුව තමයි සාමාන්‍ය අපි ගන්න ඉලෙක්ට්‍රොනික අයිටම්ස් උදාහරණයක් විදිහට ලක්ෂ ගණක් අතරින් එකක් දෙකක් හරි සමහරක් විට වැඩ නොකර තියෙන chance එකක් තියෙනවා. ඉතින් මෙහෙම වුණොත් සමහරක් විට මේ අයිටම් එක කස්ටමර්ට එවුවට පස්සේ ඒ කස්ටමර්ටත් එක ප්‍රශ්නයක් වෙනවා. Celebrat එකේ තියෙන විශේෂත්වය තමයි මේ ප්‍රොඩක්ට් එක කෙනෙක් යූස් නොකර හැබැයි එක එක ක්‍රම වල ටෙස්ට් කරනවා මේක වැඩ කරනවද මේක වර්කින් කන්ඩිෂන් එකේ තියෙනවද මේකේ හැම දෙයක්ම හරියට තියෙනවද කියලා ඊට පස්සේ තමයි කස්ටමර්ට මේක ෂිප් කරන්නේ. ඉතින් ඒක නිසා තමයි Celebrat එකේ ස්ටිකර් එක මෙතන බලා ගන්න හම්බෙන්නේ. මුලින්ම මම මේ විදිහට මේ ස්ටිකර් ඉවත් කරගන්න. අපිට මෙන්න මේ විදිහට box එකෙන් මේක එළියට අරගන්න පුළුවන්. ඉතින් අපිට box එක මේ විදිහට unbox කරගන්න පුළුවන්. අපිට මෙන්න මේ විදිහට අපේ headphone එක බලා ගන්න හම්බ වෙනවා. ඊට අමතරව අපිට මේකත් එක්ක තවත් accessories වගේක් ලැබිලා තියෙනවා. එකක් තමයි මේ USB cable එක, මේක micro USB cable එක සහ paperworks බලා ගන්න හම්බ වෙනවා. headphone එක ගැන කතා කරද්දී ඔයගොල්ලන්ට පේන ඇති මේක black color එකකින් තමයි ලැබෙන්නේ. නමුත් මේකේ පාට තියෙනවද කියලා මට හරියටම sure නැහැ. පල්ලා description එකේ link එකෙන් ගිහලා බලන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඉතින් මුලින්ම කියන්න ඕනේ දේ තමයි ගොඩක් මොද ස්පොන්ජ් එකක් වගේ මෙතන ෆීල් වෙනවා. ඉතින් මේක මුලින්ම අතර ගත්ත ගාම ඉතින් ඒ වගේම මෙතන හිසටත් මේ වගේ ස්පොන්ජ් වගේ කොටසක් තියෙනවා. ගොඩක්ම comfortably අපේ කනේ රඳව ගන්න හැකියාව තියෙනවා. ඊට අමතරව අපිට තවදුරටත් මේ headphone එක extend කරගන්න පුළුවන්. ගොඩක්ම smooth විදිහට මේක තියෙන්නේ. ඉතින් මෙතනින් අපේ අවශ්‍ය ප්‍රමාණයට extend කරගන්න හැකියාව තියෙනවා. උදාහරණයක් විදිහට මම හිතනවා මේ වගේ ප්‍රමාණයක් මට හොඳයි කියලා. right. මේ headphone එක කනට දාගත්තට පස්සේ ගොඩක් දුරට noise එක cancel වෙනවා කියලා තේරෙනවා. දැනටවත් headphone එක දාන ටිකට. ඉතින් මේක noise cancellation එක එන headphone එකක් නෙමෙයි. නමුත් ඕගොල්ලන්ට තේරෙනවා යම්තාක් දුරකට කියන්නේ 80ක් විතර දුරට වටේ තියෙන noises ඇහෙන්නේ නැති වුණා. මම කතා කරන ගමන් මට ඇත්තටම තේරෙන ප්‍රමාණය අඩු වුණා. මොකද ගොඩක් හොඳට මගේ කනට මේක ෆිට වෙනවා. හැබැයි මෙතන ස්පොන්ජ් වගේ කොටස නිසා ගොඩක්ම හොඳ සුව පහසුවක් මගේ කනට වගේම හිසට සම්බන්ධ කොටසක් මට ලැබෙනවා.
ඉතින් අපිට බලාගන්න පුළුවන් සයිඩ් එකේ බටන්ස් කිහිපයක් තියෙනවා. මෙතන අපිට ප්ලේ වගේ පෝස් බටන් එක ඊළඟ ට්‍රැක් එකට යවන්න, ඒ වගේම ඊට කලින් ට්‍රැක් එකට යවන්න, ඒ වගේම වොලියුම් අප් වොලියුම් ඩවුන් බටන්ස් විදිහට මල්ටි ෆන්ක්ෂනල් බටන් තුනක් ලැබිලා තියෙනවා. SD කාඩ් එකක් දාන්නත් පුළුවන්. ඒ කියන්නේ අපිට මේකේ මෙමරි කාඩ් එකක් දාලා කිසිම ඩිවයිස් එකකට කනෙක්ට් නොකර Bluetooth මුකුත් පාවිච්චි නොකර යූස් කරන්න පුළුවන්. ඒකත් වටිනවා. ඒ වගේම මයික්‍රොෆෝන් එකක් තියෙනවා. ඒ වගේම අපිට චාර්ජින් පෝට් එක බලා ගන්න හම්බ වෙනවා. තවදුරටත් 3.5 පෝට් එකක් තියෙනවා. මේක නිසා අපිට කම්පියුටර් එකකට, ෆෝන් එකකට වගේ කනෙක්ට් කරගන්න, නැත්නම් ටීවී එකට හරි මොකක් හරි ඕන කොන්සෝල් එකකට මොන හරි දෙයකට වඩා කනෙක්ට් කරගන්න හැකියාව තියෙනවා. 3.5 කේබල් එකක් පැකේජ් එකේ ලැබුණේ නැහැ. හැබැයි ඔයගලන්ට වෙනම එක පර්චේස් කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම ඔයගලන්ට පේමන්ට් ඔප්ෂන් ගොඩක් තියෙනවා. ගෙදරට ආවට පස්සේ සල්ලි ගෙවන්න පුළුවන්. ඒ වගේම ඔන්ලයින් පේ කරන්න පුළුවන්. මෙතන Visa, Master, Amex, Easy Cash, ඊළඟට Genie, Freebie මේ වගේ ගොඩක් ඔප්ෂන්ස් තියෙනවා. ඒ වගේම බෑන්ක් කරා පේමන්ට් කරන්න පුළුවන්. ඉතින් බෑන්ක් කරා පේමන්ට් කරන අයට අර මම කලින් කාඩ් පේමන්ට්ස් කරන අයට ෆ්‍රී ගිෆ්ට් එකක් හම්බ වෙනවා. ඉතින් ඒක ඔටෝමැටිකලි ඇප්ලයි වෙනවා. ඉතින් කැමති කට්ටියට ඔන්ලයින් පේමන්ට්ස් කරන්න බලන්න, නැත්නම් ගෙදරට ආවට පස්සේ සල්ලි ගන්නත් හැකියාව තියෙනවා. හරි. ෆස්ට් ඉම්ප්‍රෙෂන් එක මම ඇත්තටම සර්ප්‍රයිස්ඩ්. මොකද මේක රුපියල් 4000කටත් වඩා අඩුවෙන් ගානකට තියෙන හෙඩ්සෙට් එකක් මම හිතන විදියට. ඉතින් ඔඩියෝ ක්වොලිටි එක ඇත්තටම හිතා ගන්න බැරි තරම් හොඳ මට්ටමක තියෙනවා. පළවෙනිම දේ තමයි කියන්න ඕනේ කරන්නේ මේකේ සවුන්ඩ්ස් වල ඩීටේල්ස්, ඒ වගේ ක්වොලිටි එක, බේස් එක පර්ෆෙක්ට්. ඉතින් විශේෂයෙන්ම 60% විතර වගේ ප්‍රමාණයකට සවුන්ඩ් එක තිබ්බම හොඳටම ඇති. ගොඩක් හොඳට වටේ තියෙන ශබ්ද තිබුණා හෝ නැත ගොඩක්ම හොඳට අපිට හොඳ ඩීටේල් එක මේක අහන්න හැකියාව ලැබෙනවා. නමුත් 100 දක්වා අපිට ගෙනියන්න හැකියාව තියෙනවා. මෙහෙම කරොත් ගොඩක්ම ලවුඩ් විදිහට මේක ඇහෙනවා. ඉතින් ගොඩක්ම ഘോഷාකාරී පරිසරයක හිටියත් ඒක නිසා මේක ගැන වද වෙන්න කාරණාවක් නැහැ. ඉතින් ඇත්තටම කියන්නේ සවුන්ඩ් ඩීටේල්ස් මම අර කලින් කිව්ව විදිහට මම හිතුවරට සෑහෙන්නම හොඳයි. ඉතින් ගොඩක්ම ඩීටේල් විදිහට මේ සින්දු බට අහන්න හැකියාව ලැබුණා. අපිට කෝල්ස් කරනත් ෆෝන් එකට මේක යූස් කරන්න පුළුවන් බයික් එකක් තියෙන නිසා. ඉතින් බලමු තවදුරටත් අහලා. ආයෙත් ටික වෙලාවක් සින්දුව ඇහුවා. ඉතින් මට කියන්න තියෙන්නේ හීට් වෙන එක ගොඩක් දුරට අඩුයි. ඒ කියන්නේ අපි කනට එහෙම අපහසුතාවයක් දැනෙන්නේ නැහැ. මම ගොඩක් මේ කුෂන් එක නිසා කම්ෆර්ටබල්. ඉතින් ඒක නිසා ඒක තමයි අනිවාර්යයෙන්ම හෙඩ්සෙට් එක ගොඩක් වැදගත් වෙන්න ඕනේ. අපි ගොඩක් වෙලා යූස් කරන්න ඕනේ මේක. ඉතින් ඒ හැමදේම තියෙන all in one headset එකක් විදිහට මේක හඳුන්වන්න පුළුවන්. දෙවෙනි headset එක ඒ තමයි A4 එක Celebrat ලගේ. ඉතින් මේකෙත් අපිට මේ විදිහට පැකේජින් එක බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඊට අමතරව අපිට මේකේ 3000 mAh large capacity battery එකක් තියෙනවා කියලා ස්පෙෂලි සඳහන් කරලා තියෙනවා. ඒ වගේම authentication sticker එකක් තියෙනවා. මොකද මේ හැම product එකක්ම genuine Celebrat products. ඉතින් ඒක නිසා fake products ඔ copy මුකුත් නෙමෙයි. ඉතින් ඒ වගේම මේක අපිට තවත් details ටිකක් බලා ගන්න හම්බ වෙනවා. මේක කලින් headset එකට මම හිතන්නේ රුපියල් 100ක 200ක වගේ වෙනසක් ඇති. නමුත් මේකත් රුපියල් 4000කට ආසන්නයෙන් හෝ අඩුවට ගන්න පුළුවන් headset එකක්. බලමු මේකත් open කරලා මොන වගේ දෙයක්ද අපිට බලා ගන්න හම්බෙන්නේ කියලා. අපිට මේ විදිහට පැකේජින් එක බලා ගන්න හම්බෙන්නේ. මේක ඕපන් කරන්නම් මම මුලින්ම අපිට හෙඩ්සෙට් එක බලා ගන්න හම්බ වෙනවා. ඒත් එක්ක අපිට තවදුරටත් බොක්ස් එක ඇතුලේ බලා ගන්න හම්බ වෙනවා. පැකේජින් එක ඇතුලේ කලින් වගේ USB කේබල් එකයි AUX කේබල් එක බලා ගන්න හම්බ වෙනවා. 3.5 mm. ඉතින් කලින් එකත් එක ලැබුණා. ඉතින් මේකත් අපිට ඩිරෙක්ට්ම ඕන ඩිවයිස් එකට වයර්ඩ් විදිහට කනෙක්ට් කරන්න මේ කේබල් එක යූස් කරන්න හැකියාව තියෙනවා. මේක වල පේනදී මේක ඇත්තටම අර අපිට නවල්ලා අවශ්‍ය විදිහට තියාගන්න පුළුවන් ෆෝල්ඩබල්. එහෙම නැත්නම් පෝටබල් විදිහේ හෙඩ්සෙට් එකක්. ඉතින් ට්‍රැවල් කරන කෙනෙක්ට මේක සෑහෙන වටිනා බෑග් එක ඇතුලේ දාගෙන තියාගන්න. ඉතින් මේකෙත් අපිට මේකත් අවශ්‍ය විදිහට ඇඩ්ජස්ට් කරගන්න හැකියාව තියෙනවා ඕන ප්‍රමාණයට. හරි. මේ හෙඩ්සෙට් එක කලින් එකට වඩා ටිකක් වෙනස්. මොකද මේ හෙඩ්සෙට් එක දාගත්ත ගමන් අර මම කලින් හෙඩ්සෙට් එකගේ කන සම්පූර්ණයෙන්ම සීල් වෙන්නේ නැහැ. ඒ කියන්නේ noise cancellation මම කිව්වා ඒකෙදී 180ක් විතර වටේ තියෙන ශබ්ද ඇහෙන්නේ නැතුව ගියා කියලා. මේකෙදි මට කියන්න බලන්න 30ක් 40ක් විතර තමයි වටේ තියෙන ශබ්ද ඇහෙන්නේ නැතුව ගියේ. ඉතින් එක එක්කෙනාගේ කන රූම් එක වෙනස් කරලා 30ක් 40ක් විතර තමයි මට ෆීල් වෙන්නේ මගේ කනේ තියෙන ෂේප් එක නිසා වෙන්නේ සමහරක් විට කොහොම නමුත් මේකේ ඔයගලට පේනවා නැවතත් අර කුෂන් වගේ හොඳ වටේ කොටස අපිට බලා ගන්න හම්බෙන්නේ. වගේ මෙතනදී මේ මුළු කොටසම මේ විදිහට ස්පොන්ජ් එකක් වගේ මේ බලා ගන්න හම්බෙන්නේ. ඒක නිසා මාරම සැප පහසුවක් තේරෙනවා මේක අපේ ඔළුවට දාගත්තට පස්සේ. ගොඩක් හෙඩ්සෙට් වගේ ටික අමාරුවක් ෆීල් වෙන්නේ නැහැ. ඉතින් ඒත් එක්ක අපිට බලා ගන්න පුළුවන් Celebrat ලගේ බ්‍රෑන්ඩින් එක එහෙම ගිහිල්ලා තියෙන හැමතැනම. ඉතින් ඊට අමතරව මේකේ සයිඩ් එකේ තමයි ටිකක් යුනික්. මේකේ සයිඩ් එකේ තමයි අපිට බලා ගන්න හම්බෙන්නේ මල්ටි ෆන්ක්ෂනල් බටන්ස් ටික. ඉතින් මෙතන
turn on කරන බටන් එක, ඒ වගේ calls accept කරන බටන් එක, play pause බටන් එක, ඒ වගේම volume up volume down ඊට සින්දුවක් skip කරන්න හරි කලින් එකට යන්න හරි මේ ඔප්ෂන් වලට හැම ඔප්ෂන් එකටම බටන්ස් බලා ගන්න හම්බෙනවා. තවදුරටත් අපිට බලා ගන්න හම්බෙනවා micro USB charging port එකක්. ඒ වගේම මම කලින් කතා කරපු විදිහටම 3.5 port එකක් තියෙනවා. අපිට මේක wired විදිහට ඕනම device එකට computer එක වගේ connect කරගන්න. ඒත් එක්කම තව microphone එකක් බලා ගන්න හම්බෙනවා. ආයතන කලින් විදිහම තමයි welcome to the music world කියලා ඒගොල්ලෝ intro එක ගියා. ෆෝන් එකේ bluetooth වලට යමු. ගිහිල්ලා pair කරගමු මේ device එක. A4 Celebrat pair. sound quality එක මේකේ සෑහෙනම හොඳයි. හැබැයි කලින් කතා කරපු A19 එකට සාපේක්ෂව මේක මං කියව රුපියල් 100ක් 200ක් විතර පොඩි ප්‍රයිස් එක පොඩ්ඩක් වැඩි කියලා. හැබැයි ලොකු ඔඩියෝ එකේ වෙනසක් බලා ගන්න හම්බුනේ දෙකම එකට එක වගේ. මම පර්සනලි කලින් එක ටිකක් කැමතියි. මොකද ඒකේ අර බේස් ගතිය පොඩ්ඩක් වැඩි වගේ දැනෙනවා. මොකද කනට ගොඩක් හොඳට සීල් වෙලා වගේ තියෙන නිසා. නමුත් එහෙම නැතුව අපි ඕවරෝල් ගනිද්දි මේ දෙකේම එකම ඔඩියෝ ක්වොලිටි එක වගේ බලා ගන්න හම්බෙන්නේ. ඉතින් සෑහෙනම හොඳයි. නැවතත් කියනවා මේක බේසික සවුන්ඩ් ක්වොලිටි එක හැමදැම්ම ගොඩක් හොඳට තියෙනවා. හැබැයි පර්සනලි මම අර කලින් එකට මේකට ටිකක් කැමතියි. හැබැයි මේකේ වාසි කිහිපයක් තියෙන. එකක් තමයි මම කලින් කිව්ද පෝටබල් ඩිසයින් එකක් තියෙන. ඕනම තරම් ගෙනියන්න පහසුයි. ඒ වගේම අපිට මේක සැප පහසුවකින් වැඩි ගොඩක් වෙලාවට කන සම්පූර්ණයෙන් වහගෙන ඉන්න කැමති නැති කෙනෙක්ට නිතරම අර ගොඩක් වෙලා දාන් ඉන්නවා නම් ප්‍රශ්නයක් කන සම්පූර්ණයෙන්ම සීල් වෙනවා වගේ තියෙනවා නම් ඒ වගේ කෙනෙක්ට මේක සෑහෙන හොඳයි. ඒ වගේම ගොඩක් යුනික් විදිහට තමයි වොලියුම් කන්ට්‍රෝලර්ස් ටික තියෙන්නේ. අවසාන ප්‍රොඩක්ට් එක තමයි අපි දැන් කතා කරන්න සූදානම් වෙන්නේ. ඒ තමයි Celebrat ලගේ neck band එකක්. ඉතින් neck bands උත් ඊට අමතරව කීපයක් වාට say.lk එකේ හොයාගන්න පුළුවන්. නමුත් මම අද රිවිව් කරන්නේ A19 එක. ඉතින් ඒකත් Bluetooth 5.0. ඒ වගේම පැය 8ක continuous play time එකක් තියෙනවා කියලා තියෙනවා. පැය 8ක් අපිට එකපාරක් charge කරලා use කරන්න පුළුවන්. ඉතින් තවදුරටත් අපිට මේකේ buttons විස්තර ගැන සඳහන් කරලා තියෙනවා. magnetic suction මම හිතන්නේ මේකේ තියෙන buds දෙක magnet එකක් විදිහට ඇලවෙනවා. ඒක අනිවාර්යයෙන්ම වැදගත් දෙයක්. තවදුරටත් කතා කරන්න මේ විදිහට මම මේක unbox කරගන්න. අපිට මේ විදිහට පුළුවන් අපේ headset එක එහෙම නැත්නම් neck band එක එළියට අරගන්න. මෙතන අපිට බලා ගන්න හම්බ වෙන ප්‍රධාන විදිහටම neck band එක මුලින්ම අපි තියනවා. ඒක මුලින්ම එළියට අරගමු. right. මීට අමතරව අපිට ලැබුණා USB charging cable එකක්. ඒ වගේම එක එක sizes වල buds කිහිපයකුත් මෙතන තියෙනවා. හරි. මේ neck band එක. මුලින්ම මට මේක අතර ගත්ත ගමන් තේරෙන දේ තමයි මේක තමයි මම දැකපු මම අතර අරගෙන තියෙන පොඩිම ඒ වගේම size එකෙන් පොඩි සිහින් බරින් අඩුම neck band එක. නිකන් පියාඹන තරමට වගේ. මම හිතන්නේ ග්‍රෑම් 50ක්වත් මේක බරද කියලා. ගොඩක් ලයිට් වේට් ඩිසයින් එකක් තියෙන. මට හිතා ගන්න බෑ බැටරි එකක් කොහොම මේක ඇතුලේ තියාගත්තද කියලා. ඉතින් ඒකට මම සෑහෙන ආසයි. මොකද neck band එකක් දාගෙන ඉන්න කෙනෙක් දවස් ගානක් එක දිගටම neck band එකක් දාගෙන ඉන්නවා. ඉතින් මේක කම්ෆර්ටබල් වෙන්න ඕනේ ආයෙත් කියනවා වගේ. ඉතින් මම හිතනවා ඒ දේ අපිට Celebrat ලගේ A19 එකෙන් ලැබෙනවා ඇති කියලා. හරි. ඉතින් අපිට buds වල විවිධ sizes ලැබිලා තිබුණා. අපිට මේක use කරන්න හැකියාව තියෙනවා කැමති නම්. මේකෙත් මම අර කලින් කිව්ව විදිහට මේක කනට fit වෙන නිසා හොඳට මේකෙන් යම් තාක් දුරකට බඩ පිටාව තියෙන noise එක ඇහෙන්නේ නැති වෙනවා. ඉතින් මුලින් බලමු මේකේ තියෙන buttons ගැන. මෙතන අපිට බලා ගන්න හම්බ වෙනවා volume up down buttons. මම හිතන්නේ මේක සින්දුවක් යවන්න use කරන්න අපල skip කරන්න වගේ previous එකට යන්න. ඒ වගේ multi functional button එකක් තියෙනවා. මම විශ්වාස කරලා මේක call answer කරන්න. ඒ වගේම මෙතන microphone එකකුත් තියෙනවා call answer කරන්න. ඒ වගේම calls reject කරන්න. මේ neck band එක turn on කරන්න වගේ දේවල් වලට use කරන්න පුළුවන් කියලා. ඊට අමතරව අපිට charging port එකත් බලා ගන්න හම්බ වෙනවා. මේ device එක pair කරගන්න. wow. මේ කතා කරපු headset තුනෙන්ම මේක තමයි මට දැනට තියෙන හොඳම headset එක. මම කිය sound quality එක compare කරද්දී ඉතින් මේක neck band එකක්. මේක headphone එකක් නෙමෙයි. හැබැයි sound quality එක හිතා ගන්න බැරි තරම් හොඳ මට්ටමක තියෙනවා. bass එක වගේම sound details හැම දෙයක්ම ඒත් එක්කම මට තියෙන පුදුමය ආයෙත් කියනවා මෙච්චර පොඩි මෙච්චර බරෙන් අඩු headset එකක් කොහොමද හැදුවේ කියන එක. ඉතින් ඒ වගේම sound quality එක මෙච්චර හොඳ තියෙන ඒ වගේම පැය 8ක විතර battery එකක් තියෙන headset එකක්. මෙච්චර අඩු size එකේ light weight එක කොහොමද design කරේ?
කොමනමුත් සෙලබ්‍රේට් ලගේ මං හිතනවා මම රිවිය් කර ඩිවසස් තුනක් ඉතිං මගේ මේ විඩියෝ රික්වෙස්ට් කරපු කට්ටියට මං හිතනවා හොඳ අයිඩියක් එන්න ඇති කියලා. ඉතින් ගන්න පුළුවන් ලින්ක්ස් ඔක්කොම බලලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. මම ප්‍රොමෝ කෝඩ් එක දාලා තියෙනවා. මේකත් යූස් කරොත් ඔයාලට තවත් ගණන් ඉතුරු කරගන්න පුළුවන්. ගෙදරට ආවට පස්සේ මුදල් ගන්න පුළුවන්. නැත්නම් ඔන්ලයින් පේමන්ට් කරලා ඔයාලට ෆ්‍රී ගිෆ්ට් එකකුත් අරගන්න පුළුවන්. නැත්නම් බැංකේ පේ කරලා වෙනම ෆ්‍රී ගිෆ්ට් එකක් 102ක ඩිස්කවුන්ට් එකක් අරගන්න පුළුවන්. මේක ගොඩක් දේවල් තියෙනවා. විස්තර බලලා ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේ පළවෙනි කමෙන්ට් එකේ පින් කරලා තියෙනවා. මොකද හිතන්නේ අනිවාර්යයෙන් පල්ලෙන් කමෙන්ට් කරන්න. ඔයා මේ තුنين කැමති මේ ඩිවයිස් එක මොකක්ද කියලා අනිවාර්යයෙන් පල්ලෙන් කමෙන්ට් කරන්න. එයාගේ වීඩියෝ ෂෙයා කරන්න. අපි ආයෙත් අලුත් වීඩියෝ එකක් හැමෝටම සුබ දවසක්.